මේකට අද ඔයගොල්ලන්ට මම කියලා දෙන්නේ grade 10 book එකේ තියෙන page 9 එකේ තියෙන qualities කියන පාඩම තමයි මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ role play එක. බලමු දැන් මම එක board එකේ ලියලා තියෙනවා මොනවද එකකින් අපිට ඉගෙන ගන්න පුළුවන් කියලා. දැන් මේ qualities කියලා කියන්නේ ගුණාංග වලට. quality එක කියන්නේ තත්වයටත් කියනවා quality එක කියලා. quality අපි කියන්නේ තත්වය, qualities කියන්නේ මෙතන ගුණාංග කියන අදහස. ගුණාංග. දැන් ගුණාංග කියන ඒවා තියෙන්නේ අපි මිනිස්සු ගාව නේද? The people we have qualities. Sometimes we haven't qualities. අපිට සමහරවිට ගුණාංග නැහැ. මෙතන role play එකක් තියෙනවා රසුනි වෙනුරයි කතා කරනවා. ඒක තමයි මේ තියෙන්නේ. රසුනි කියනවා hello වෙනුර you seems to be in good mood today. You seem to be in good mood today. seem කියන්නේ දුවේ වාගේ පෙනෙනවා. වාගේ පෙනෙනවා. අද ඔයා වගේ පෙනෙනවා to be good mood. be කියන්නේ වෙනවා කියන එකයි. be කියන්නේ මොකද්ද? වෙනවා. ඉන්න good mood කියලා කියන්නේ හොඳ ස්වභාවයකින් mood එක කියන්නේ ස්වභාවයට. අද ඔයාගේ මූණ දිහා බැලුවම හොඳ තත්ත්වයකින් ඉන්නවා වගේ කියලා පේනවා. mood කියන්නේ ස්වභාවයට කියන්නේ. mood එක කියලා අපි කියන්නේ ස්වභාවය. today කියන්නේ අද. අද හොඳයි වගේ මූණ. එතකොට වෙනුර කියනවා yes oh I am always happy. මම හැම වෙලාවෙම happy එකෙන් ඉන්නේ. always හැමතිස්සෙම සතුටින් ඉන්නේ. හැමතිස්සෙම සතුටින් ඉන්නේ. රසනි කියනවා how can you always be happy? කොහොමද can පුළුවන් you ඔබට always කියන්නේ හැම විටම be happy ඉන්නේ වෙන්නේ සතුටින් කොහොමද හැම වෙලාවෙම සතුටින් ඉන්නේ? හැම වෙලාවෙම සතුටින් ඉන්නවා කියන එකත් ලේසි වැඩක් නෙමෙයි. කොහොමද ඉන්නේ? ඒක වෙන්නේ කියනවා it's simple. ඒක simple වැඩක් නෙමෙයි. සරල වැඩක් නෙමෙයි. all I need. all කියන්නේ ඔක්කොම කියන එකනේ. ඔක්කොම. I need මේ ඔක්කොම මට ඕන. need කියන්නේ අවශ්‍ය වෙනවා කියන එකයි. අවශ්‍ය වෙනවා is වෙන්නේ මොකද්ද? see. see කියන්නේ දකින්නට. see කියන්නේ දකින්නවා. The good side of everything. හොඳ පැත්ත විතරයි මම හැම දෙයකම හිතන්නේ. අසුභවාදී පැත්ත හිතන්නේ නැහැ කියන එක ඔය කියන්නේ. එතකොට රසුනි කියනවා does it mean එයින් අදහස් කරනවා නේද that you are optimistic. optimistic කියන්නේ සර්ව සුභවාදී කියන එකයි. ඒ කියන්නේ හොඳ පැත්ත විතරයි බලන්නේ. සමහරු නරක පැත්තමනේ බලන්නේ. ඒකට අපි වචනයක් තියෙනවා pessimistic කියලා. දැන් මෙයා ඒ කියන්නේ ඔයා මේ හැම වෙලාවෙම ඔප්ටිමිස්ටික් කෙනෙක් නේ. සර්ව සුභවාදී කියන එකයි තේරුම. මේ වචනේ ඉගෙන ගන්න ඕන. සර්ව සුභවාදී. සර්ව කියන්නේ ඔක්කොමනේ හැම දෙයක්ම සුභවාදී විදියට බලන්නේ. ඔයා කොහොමද ඔප්ටිමිස්ටික් කෙනෙක්? වෙනුර කියනවා yes oh I am මම එහෙම තමයි. am කියන්නේ වෙනවා කියන්නේ මම නෙමෙයි කියන්නේ මම එහෙම තමයි. and you are very outgoing person. හැබැයි ඔයාලා සමහරවිට පොඩ අවුට් යනවා වගේ නේ. අවුට් යන පුද්ගලයෙක්. but sometimes හැබැයි සමහර වෙලාවට you do get angry. සමහරවිට අවුට් යනවා කියන්නේ ඔයා angry වෙනවා. angry කියන්නේ තරහයි කියන එකයි. get angry කියන්නේ තරහ ගන්නවා. ඔයා සමහරවිට තරහ යනවා ඒ කියන්නේ ඔයාට outgoing යනවා කියන්නේ ඔයාට කේන්තිත් යනවා කියන එකයි ඔය කියන්නේ. ඒතර රසනි කියනවා yes I do. එහෙම තමයි මම ඒක කරනවා කියන්නේ මම ඒක තමයි. and that's one of my weakness. that's ඒක වෙනවා one of my weakness. weak කියන්නේ දුර්වලයි කියන එකනේ. weakness කියන්නේ දුර්වලතාවයට. ඒක මගේ දුර්වලතාවයක්. ඒ කියන්නේ get angry තරහ ගන්න එක is a weakness. getting angry is a weakness. තරහ ගන්න එක දුර්වලතාවයක්. ඒකයි ඔය කියන්නේ. I think මම හිතන්නේ that it is because එමක් නිසාද I am oversensitive. oversensitive කියලා කියන්නේ sensitive කියන්නේ සංවේදී කියන එකයි. oversensitive කියන්නේ ඕනාවට වඩා සංවේදී. සමහර නාට්‍ය බැලුවා තමයි චරිතය දිහා බලලා හොඳටම අඬනවා. ඒතකොට දැන් යාර නාට්‍ය බව තමතක වෙනවා. ඕනාවට වඩා සංවේදී. සමහර එක සිද්ධියක් යවුවාම ඔහේ ගානක්වත් නැහැ. sensitive නෑ වගේ. සමහර ඒ කියන්නේ අති සංවේදී වෙනවා. ඕනාවට වැඩි සංවේදී වෙනවා. ඒක මගේ over sensitive කියන්නේ මෙතන weakness එකක්ලු. නේ?
I think that is because මේ මගේ weakness එකේ ඉන්නේ I am oversensitive. මම ගොඩාක් සංවේදී නිසායි. එතකොට වෙන්නෝ කියනවා well. We all have weaknesses. Oh, අපි ඔක්කොටම දුර්වලතා තියෙනවා. We all have weaknesses. අපි ඔක්කොම දුර්වලතා තියෙනවා. You see, ඔයා බලන්නකෝ. There are times that සමහර වෙලාවල් තියෙනවා that I feel very generous. Generous කියන්නේ ත්‍යාගශීලී. Generous කියන්නේ මොකක්ද? ත්‍යාගශීලී. මට සමහරක් වෙලාවට යමක් දෙන්න තමයි හිතෙන්නේ. මට හිතෙනවා පරිත්‍යාග කරන්න, ත්‍යාගශීලී වෙන්න. But sometimes නම් සමහර වෙලාවට I am little concerned about. ඒ වුණාට අපරාධේ, ඒ කියන්නේ සැලකිල්ල පුදින අපරාධේ මන් දුන්නේ. නොදී කියනනම් හරි. මේ ත්‍යාගශීලී. හැබැයි උනට ටික වෙලාවකින් මම මොකටද එච්චර දෙයක් දුන්නේ? අපරාධේ දුන්නේ කියලා හිතෙනවා. ඒක මගේ weakness එකක්ලු. හැබැයි generous කියලා කියන්නේ ත්‍යාගශීලී බව. ඒක good quality එකක්. එතකොට ඊට පස්සේ රසුනි කියනවා no you are not නෑ ඔයා එහෙම කෙනෙක් නෙමෙයි I remember කියන්නේ මතකයි මතක තියනවාට කියන්නේ remember කියලා මතකයි the time you helped me අර ඔයා මට උදව් කරපු කාලේ මට මතකයි with my project මගේ ව්‍යාපෘතියට when you hadn't even finished ඔයාවත් ඉවර කළා නෑ ඒ වුණාට ඔයා මට උදව් කළා finish කරනවා කියන අවසන් කරනවටනේ දැන් ඔයා ඉවර කරන්නේ නැතුව ඔයා මට උදව් කළා. ඔයා කොච්චර හොඳ කෙනෙක්ද? yours ඔයාගේ ටිකවත් ඉවර කරන්නේ නැතුව. That was very generous. ඒ මොකද්ද? ඔයා very generous. ඔයා ඉතාම ත්‍යාගශීලී and helpful උදව් කරන සුළුයි of you. ඔයා උදව් කරන කෙනෙක් නේ. වෙනුර කියනවා oh well. That's what friends are for. ඒකට තමයි යාළුවෝ ඉන්නේ. උදව් කරන්න තමයි අවශ්‍ය වෙලාවට යාළුවෝ ඉන්නේ කියලා. එතකොට රසුනි මොකද්ද කියන්නේ? Of course, ඇත්තටම you are right. ඔයා හරි. We should all try to be kind. අපි හැම වෙලාවෙම kind වෙන්න ඕන. kind කියන්නේ කරුණාවන්ත වෙන්න ඕන. helpful උදව් කරන සුළු වෙන්න ඕන. gentle ත්‍යාගශීලී වෙන්න ඕන. ඒ වගේම understand කියන්නේ තේරුම් ගන්නවනේ. ඒක ලේසි වචනයක්. අවබෝධ කරගන්න ඕන පුද්ගලයන්. ඒවා තමයි අපේ good qualities. all those around us මේ අප වටා ඉන්න සියලුම දෙනාව. ඒ වගේම ඉතින් බලමු දැන් මෙන්න මෙතෙන්දී මේගොල්ලෝ කියන මේ අදහස් වල අපිට දීලා තියෙන ඇක්ටිවිටි එක තමයි දුවේ පුතේ name එක ලියලා මෙතනින් හරිම ලේසි මේ නම ලියලා යාගේ තියෙන positive qualities කියන්නේ හොඳ ගුණාංග ඔයගොල්ලෝ ලියන්න. මෙතනින් බලලා යාගේ තියෙන good qualities කියන්නේ දැන් good qualities විදියට ගන්න එක එකෙන්ගේ මෙන්න මේ qualities තමයි අපිට ගන්න වෙන්නේ. kind, helpful, generous, understand ඒවා good qualities. ඒ වගේම get angry negative quality එක. get angry. ඒ වගේම optimistic කියලා කියන්නේ හැම වෙලාවෙම මේක positive quality එකක් විදිහට දීලා තියෙන්නේ. ඒ වගේම happy කියන එකත් අපිට ගත්තා. ඒක හොඳ quality එකක් නේ. සතුටින් ඉන්නවා කියන එක. ඒ වගේම good quality එකක්. ඒ වගේම little concern කියන එක මෙතන තියෙන්නේ. little concern කියලා තිබුණා. මේක මෙතන තියෙන්නේ නෙගටිව් ක්වොලිටි එකක් විදියට. මේ නම ලියලා ඒ අදාළ කෙනාගේ ඔයගොල්ලෝ මේක සම්පූර්ණ කරන්න ලේසි මම ඔක්කොම කරලා තියෙන නිසා මම හිතනවා ඔයගලන්ට මේක තේරෙනවා කියලා. අපි ඊළඟ වීඩියෝ එකකින් ආවමු. good luck.